Hello guys and boys, අද ඇවිත් ඉන්නේ Wolf Gaming LK. අද මම ප්ලේ කරන්න යන්නේ Baby Sitting in Yellow. අද මචං මම මේකේ පාර්ට් දෙකක් දාලා තියෙනවා. ඔයා මගේ YouTube channel එකට ගිහිල්ලා බලන්න, ඒ දෙකත් ඇති. අපි එහෙනම් යමු වීඩියෝ එකට. බලමු බය වෙනවද කියලා. හරි, අපි ඉතින් යාළුවනේ අපි ආවා ගේම් එකට. දැන් අපිට මොනවද කරන්න තියෙන්නේ? අපිට තියෙන්නේ ටීවී එක බලන්න. අම්මා කවුද වෙනවක් ගැහුවා අම්මට අසින්. අන්න පොඩි එකා කෑ ගහනවා. පොඩි පරයා කෑ ගහනවා. අනේ චුට්ටි බබා බය වුණාද අපුතා? මෙන්න පොඩි වියා ගන්න. චූටි චූටි චූටි. පරයා මම යනවා. මම යනවා. මාම යනවා එහෙනම් පුතේ. අර මට පොඩි දෙයක් හිතෙනවා යාළුවනේ. මෙන්න මේක ලොක් කරලා. අර මේක ලොක් කරලා. මං හිතන්නේ මෙයාට මචං අපිට තියෙන චීස් සෑන්ඩ්විච් එකක් හදාගන්න. අපි මතකද අපේ දෙවෙනි මේ අපි අර දෙවෙනියට ආපු එකේ අර අපිට ආවා ටෝස්ටරයක්. ඒකේ තමයි අපි සෑන්ඩ්විචස් එක හදාගන්න යන්නේ. පාන් පෙත්තක්, ලූණු පෙත්තක්, හතුත් ගත්තා, චීසුත් ගත්තා, හතුත් ගත්තා. යාළුවනේ ඊට පස්සේ අපි දානවා තක්කාලි. ඊට පස්සේ අපි දානවා මස් පෙත්ත. අයියෝ තක්කාලි එපා, තක්කාලි එකපාරක් දැම්මා මස් පෙත්තක් දාන්න. ආයි අපි දානවා කියුකම්බර්. හරි, ඊට පස්සේ අපි පාන් පෙත්තකින් වැහුවා, ටෝස්ට් කරා. අම්මට සී කර වෙනවා ගන්නට අම්මට හුඩු පිපුරුවා. අඩෝ අම්මට සී මේ මොකද්ද මේ වෙන්නේ? What the heck is doing මචං මොකද්ද මේ වෙන්නේ? No. ඈ මෙන්න පිජ්ජි ගස්සෙන් ඇතුළට යන උමගක්. කිරි බෝතලේ ගන්න. අන්න පොඩි එකා. එපා එපා දොර වහන්න එපා, දොර අඩෝ පොඩි පරයා දොර වැහුවා. යාළුවනේ මේ පොඩි උන් නම් විශ්වාස කරන්න එපා. උන් යාළුවන්ටත් අන්න තියෙනවා කිරි බෝතලේ, අපි කිරි බෝතලේ අරගමු. දැන් හොඳට මතක තියාගන්න ඕන, නැත්තම් අපි යන්න තියෙන පාර අමතක වෙනවා. නෑ, ඒ පැත්තත් නෙමෙයි. අන්න තියෙනවා කිරි බෝතලේ. ඒත් දැන් අපි මචං පාර මතක තියාගන්න ඕන. දැන් මචං මට තිබ්බා මේ පැත්තේ කුකුල් මස් කුට්ටියක් වගේ නෑ, කුකුලෙක් හිටියා. එන්නේ කුකුලා හොයාගත්තා නම් හරි මචං. අනේ ඉන්නේ කුකුලා. අර ඒ කුකුලා නිකන් වැරදි දෙයක් වගේ පේනවා, ඒක ගණන් ගන්න එපා. මේකේ රැපික් අන්න තියෙනවා දොර. What the hell මං ෆ්‍රිජ් එක ඇතුලෙන් ගිහිල්ලා ඇයි අංක 9 කාමරෙන් එළියට ආවේ? මට අදාළ නෑ. අන්න පොඩි පරයා ඉන්නවා. තෝ මාව දාලා දොර වැහුවනේ. ඒ පරයා මාව දාලා දොර වැහුවා. තෝ මං තෝ වොෂින් මැෂින් එකට දාලා බ්ලෙන්ඩර් කරලා ගිහින්. තෝ ඉඳන් මෙතනට පරයා. මාව දාලා වහන්න මේකට මං තෝ දාලා වොෂින් මැෂින් එකට දානවා. තෝ හෝදලා ගන්න. අන්න දැක්කා, අන්න පොඩි එකා හේදෙනවා. අන්න පොඩි එකා කැරකෙනවා. පොඩි එකා කැරකෙනවා. හෙලිකොප්ටර් වගේ මචං. අන්න කැරකෙනවා පොඩි එක. හොඳට නාගනි. හොඳට නාගනි. හොඳට නාගනි.. ඔන්න එළියට ගියා. තෝ ආයෙ මොකටද මට දාන්න තියන්නේ? නෑ මොකවත් නෑ. තෝ මං උඩ ඉඳන් පල්ලෙහාට ඉදි කරනවා. දැන් කිරි එක බොනවා. පොඩි පාරය. ආ සතුටුයිද ඈ සතුටුයිද? කයිස මේ බෝකක් දාගෙන. යාළුවනේ සීසන් සෝරි පාර්ට් 2 එකේ මෙන්න මේ යට කයිසම උන්ගේ ඩයිපර් එක දුවනවා මචං. අපි මුට මේ පාර නම් දීලා අම්මට සිරි මූන්ටම පැන්න යකා. අඩෝ අඩෝ අන්න අඩෝ අරෝ පොඩි එකා. අඩෝ ඌට යකා වැහිලා. ඒ පොඩි එකාට යකා වැහිලා. ඉක්මනට මේක සූප් එක ගේන්න යන්න. යාළුවනේ මතකද අර උඩ තිබ්බ සූප්පුවක්. මේ සූප්පුවෙන් තමයි මුව නේද? අම්මට සිරි මූන්ට පැන්න. මෙන්න මේකෙන් තමයි මුව පාලනය කරන්නේ. උඩ මොන මගුලකට මුව බලා ගන්න මාව එව්වද මන්ද? මූ සෙල්ලම් බඩු වලින් ගහන කවුද? ඔය පොඩි එකා අම්මට සිරි. අඩෝ අඩෝ විදික්කුණා කෙලින්ම. අනේ තුති බබා අම්මට සිරි. ඔව්. හා. පුතේ පුතේ මාමලට ගරු කරන්න පුතේ මොනාද පුතා කියවන්නේ? පුතා ඒ ඔච්චර ලොකු වෙලා. අන්න පොඩි එකා පියාඹනවා. පොඩි එකා ඔය හිටු. ඔය අර මෙතන බලයි දා. පොඩි පාරය. It was cold throughout the palace. The moon shone bright outside. පොඩි පරයා මේ කතන්දරේ හොඳට අහගන්න හොඳේ. And blew. Oh no. The curtains flew open යාළුවනේ wide. මේ වගේ පොඩි උන් The little prince was in his වුණේ bed ඇයි? and couldn't get to sleep. So he called out for his මට mother, අදාළ ප්‍රශ්නයක් Please go and find my sheep. I'm thirsty, said the prince. So the sheep fetched a drink. I'm dirty, said the prince. So the sheep changed his clothes. I'm tired, said the prince. Let me count you. 1, 2, 3. Just one more thing, said the prince, before I drift to sleep. He opened up his big red eyes and turned to face the මට sheep. හිතෙන්නේ මේ අර පොඩි එකා ගැන තමයි මේ Come කියන්නේ join me පොතේ. in my dreams. Stay forever in my head. මතකද යාළුවනේ අර පළවෙනි වීඩියෝ එකේ දෙවෙනි වීඩියෝ එකේ පොඩ්ඩක් ගිහින් බලන්න. මෙයා කතන්දර Its mind මේ තුන්වෙනි කතන්දරේ. consumed හරිද? by dread. මෙයාලා අර මේ සත්තු තුන් දෙනෙකුත් ඉන්නවා ඒ කතන්දරේ. අම්මට සිරි. අඩෝ. අන්න අර සතු ඉන්නවා. පොඩි එකයි මේ ඉන්නවා කියන්නේ. නෑ. අඩෝ. මං මේ කොහෙද යන්නේ? ඕ. මොකක්ද මේ පොඩි එකා? Good night. අඩෝ ඇක්ට් 1 එක ඉවරයි එහෙනම් නේ. බලමු. ඇක්ට් 1 එක ඉවරද? ඔව් ඇක්ට් 1 එක ඉවරයි යාළුවේ. හලෝ යාළුවනේ ඉතින් ඇක්ට් 1 එක එතනින් ඉවරයි. ඇක්ට් 2 එක තවත් වීඩියෝ එකකින් බලාපොරොත්තු වෙන්න. ඉතින් මම මගේ YouTube channel එක subscribe කරලා like කරලා බෙල් අයිකන් එකට ටාං ගාලා එකක් ගහගෙන යන ගමන් ෂෙයා පාරකුත් දාන්න ඉතින්. එහෙනම් කොල්ලෝ අපි මම Wolf Gaming LK. Bye.